Hi guys, ඉතින් අද මම මේ වීඩියෝ කතා කරන්නේ DBMS question set 25. හරි. ඉතින් මේ question set එක දැනද වගේම සම්මාස DB කියන database එකෙන්ම තමයි අපිට උත්තර හොයන්න තියෙන්නේ. හරි. එහෙනම් අපි පළවෙනි question එක කරමු. පළවෙනි question එක මොකක්ද කියලා බලමු. හරි. පළවෙනි question එක විදිහට දෙන්නේ find the average obtained in the first term mathematics subject. හරි. first term එකේ mathematics subject එකට ගත්ත average හොයාගන්න කියලා තියෙන අපිට average එක first term එකේ mathematics subject එකට තියෙනවා. හරි. එහෙනම් අපි බලමු මේකට relevant query එක මොකක්ද කියලා. අපේ hadith query එකට ගිහිල්ලා අපේ query එක ගහලා බලමු. හරි. ඔයාලට පේනවා මෙතන output එකක් තියෙනවා. ඔයාලට මම මේ query එක run කරලා පෙන්නන්නම් ඔයාලට මේ output එකම එන්නේ කියලා. හරි. මේ query එක ලියන්න තියෙන්නේ select avg කියන්නේ average කියන එක student exam marks record කියන එකේ mark average එක තමයි අරන් තියෙන්නේ from exam marks db student exam marks record where student exam marks record dot subject id. හරි. subject id එක දාලා අපි මේ විදිහට sub query එකක් දාන්න තියෙන්නේ in select subject id from subject where subject name එක තමයි mathematics. ඊට පස්සේ and student exam marks record exam term id එකට ආයි sub query එකක් ගහන්න තියෙනවා select exam term id from exam term where exam term name තමයි first term. හරි. මේක මම ආයි run කරලා පෙන්නන්නම් ඔයාලට. හරි. මේ විදිහටම අපිට average එක එනවා 71.845 කියලා. හරි. දෙවෙනි ප්‍රශ්නේ බලමු අපි. find the average obtained in the second term සිංහල subject. අපිට second term එකේ සිංහල subject එකේ average එක හොයන්න කියලා තියෙන්නේ. ඉස්සෙල්ලා query එකේම පොඩි වෙනසක් කරගෙන තිනවා. ඔයාලට පේනවා මෙතෙන්ට mathematics කියන තැනට දාගෙන තිනවා සිංහල institute කියලා. ඊට පස්සේ first term කියන තැනට දාගෙන තිනවා second term කියන එක. ඒ විදිහට අපි මේ query එක edit කරගෙන තියෙනවා. ඊට පස්සේ මේක run කරපුවම අපිට මේ විදිහට 87.875 කියලා average එක එනවා. හරි. ඊළඟ ප්‍රශ්නේ අපි අහලා තියෙන්නේ find the average of the marks obtained by Sajitra Wickramasinghe student all subjects in the examination held on 2007-10. 2007-10 තිබ්බ examination එකට සචිත්‍ර වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් ගේ all subject වල average එක හොයන්න කියලා තියෙන්නේ. මේකට අපිට මේ query එකම edit කරලා දාන්න පුළුවන් වෙන්න ඕනේ. හරි. මේ වුණාට මම මෙතන join query තමයි use කරලා තියෙන්නේ. මම මේකට දාන්න දිනවා select average එක අරන් තිනවා student exam marks record කියන එකේ mark කියන column එකේ තමයි average එක අරන් තියෙන්නේ from exam marks db කියන database එකේ student exam marks record කියන table එකට inner join කරගෙන තියෙනවා student කියන table එකයි subject කියන table එකයි exam term කියන table එකයි student කියන table එකේ student index number එකට student exam marks record කියන table එකේ student index number එක සමානද කියලා බලන්න මම join කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ආයේ මෙතනින් අපි subject id එකට subject level එකේ subject id එක සමානද කියලා බලන්න දෙනවා. ඊට පස්සේ මේකම exam term id කියන එකට exam term කියන table එකේ term id එක සමානද කියලා බලන්න දෙනවා. ඊට පස්සේ වෑ එකක් දාගෙන student ගේ first name එක සචිත්‍ර and last name එක වික්‍රමසිංහ කියලා දාන්න තියෙනවා. and exam term date එක තමයි 2007-10. හරි. මේ query එක run කරපුවාම අපිට මේ විදිහට average එක එනවා 63.09 කියලා. හරි. ඊළඟ ප්‍රශ්නෙන් අහලා තියෙනවා අපි arrange the marks obtained by all students of class එක 11A in the first term and in ascending order. ascending order කියන එක මොකක්ද කියලා මම
කලින් වීඩියෝ එකේදී කතා කරා ascending order කියන්නේ අඩු එකේ ඉඳන් වැඩි එකට පෙළ ගස්සවන්න කියලා තියෙන අපිට 11A කියන ක්ලාස් එකේ ෆස්ට් ටර්ම් එකේ ලකුණු ටික. හරි. මේකේ relevant කෝඩ් එක තමයි මෙන්න මේක select student index number, first name, last name, exam marks record කියන column ටික අරන් තියෙනවා. from exam marks db student exam marks record ඒ join කරගෙන තියෙනවා. exam marks record කියන table එකට student table එක, class table එක, subject table එක, exam term table එක ඔයාලට පේනවා මෙතන ඉන join කරලා තියෙන විදිය. ඒවා කියන්නේ නැහැ. ඔයාලට හොයාගන්න පුළුවන්. where class එකේ class name එක තමයි 11A and exam term name එක තමයි first term order by student exam marks ටික ascending order AC කියන්නේ ascending. හරි මේක run කරපුවාම අපිට මේ විදිහට mark ටික ascending order එකට පෙළ ගැස්විලා මේ විදිහට එනවා student ගේ first name එක last name එකත් එක්ක. හරි එහෙනම් අපි මේ විදිහට question set 25 එක කතා කරලා ඉවර කරා. එහෙනම් අපි question set 26 එකත් එක්ක හම්බෙමු. මම කවිදුක ආශා.